අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම behind the stage channel එක වෙත. ඔයගොල්ලෝ දෙක තුලා තියෙන DMS 512 control එක පිළිබඳව කියන පළවෙනි වීඩියෝ එකත් එක්ක. ස්කෑන් බටන් 12ක් ලබා දීලා තියෙනවා. channel 16 දක්වා යන ලයිට් 12ක් වෙන වෙනම කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාව මේකේ ලබා දීලා තියෙනවා. ඊගවට බලා ගන්න පුළුවන් scenes බටන් ටික. අපිට scenes 8ක් සේව් කරගන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඊගවට අපිට බලා ගන්න පුළුවන් paper 16 group දෙකකට බෙදලා තියෙනවා. පළවෙනි group එකේ 1 ඉඳන් 8 වෙනකම් දෙවෙනි group එකේ 9 ඉඳන් 16 වෙනකම් බලා ගන්න පුළුවන්. වෙනම paper දෙකක් ලබා දීලා තියෙනවා. ඒ paper දෙකෙන් එක scene එකකින් තවත් scene එකට යන ස්පීඩ් එක ෆේඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. things 8ක් එක බැංක් එකයි මේ බැංක් up and down එක මේකේ බැංක් 23ක් සේව් කරන්න පුළුවන්. ප්‍රෝග්‍රෑම් බටන් එක තියලා තියෙනවා, MIDI add බටන් එක දීලා තියෙනවා, auto del බටන් එක දීලා තියෙනවා, music බටන් එක දීලා තියෙනවා. ඒ වගේම choices 6ක් use කරන්න දීලා තියෙනවා. backout බටන් එකක් දීලා තියෙනවා. මම හිතනවා DMS 512 control එක පිළිබඳ අයිඩියා එකක් එන්නේ නැති කියලා. අපි ඊගා වීඩියෝ එකෙන් කතා කරමු. මේක භාවිතා කරලා ප්‍රෝග්‍රෑම් එකක් හදන්නේ කොහොමද? ලයිට් එක කන්ට්‍රෝල් කරන්නේ කොහොමද කියලා. දිගටම වීඩියෝ channel එකත් එක්ක එකතු වෙන්න. subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක click කරන්න. bell icon එක click කළොත් වීඩියෝ එක දැම්ම ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. යාළුවන්ටත් දැනගන්න share කරන්න.